ඔයගොල්ලෝ සියලු දෙනාම දිලීබිට channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මොකක්ද දන්නවද අද කියලා දෙන්න හදන්නේ. නිවසේදී අඩු මුදලකින් කොහොමද deodorant එකක් හදාගන්නේ කියලා. ඉතින් දාඩිය දාන එක අපි හැමෝටම තියෙන දෙයක් නේ. ඒක ලොකු පොඩි වශයෙන් හැමෝටම දාඩිය දානවා. ඉතින් අපි කරන්න ඕනේ මේ දාඩිය දාන එක අඩු කරගන්න හොඳට වතුර බොන්න ඕනේ. ඒ වගේම දාඩිය දාන ප්‍රදේශ හොඳට සෝදන්න ඕනේ. හැමදාම නාන්න ඕනේ. මේ වගේ දේවල් කරාම මේ දාඩිය දුගඳ කියන එක අඩු වෙලා යනවා. ඉතින් දාඩිය දාන එක දාඩිය දුගඳ කියන එක අපිට නවත්තන්න බැරි දෙයක්. ඉතින් අපිට පුළුවන් ඒ වෙනුවට deodorant එකක් පාවිච්චි කරන්න. ඉතින් අද වෙනකොට ලංකාවේ තියෙන තත්ත්වයක් එක්ක deodorant එකක් මිලදී ගන්නවා කියන්නේ පොඩ්ඩක් අමාරු දෙයක්. මොකද ලංකාවේ දැන් හැම දෙයක්ම ගණන් මිල අධිකයි. ඉතින් ඒ නිසා මම හිතුවා අඩු මුදලකින් කොහොමද නිවසේදී deodorant එකක් හදන්නේ කියලා දෙන්න. එහෙනම් ඉතින් අපි දැන් බලමු මොනවද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. අපි දැන් බලමු deodorant එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. මේ තියෙන්නේ පොල් තෙල්. සුදු පොල් තෙල් තමයි අපි ගන්න ඕනේ. virgin පොල් තෙල් තමයි ගන්න ඕනි. මෙතන තියෙනවා හැඳි දෙකක්. ඒ වගේම මේ තියෙන්නේ බේකින් සෝඩා. බේකින් සෝඩා අපි ආප්ප සෝඩා කියලා කියන්නේ අන්න ඒවා තමයි ගන්න ඕනේ. ඒවා අපිට හැඳි දෙකක් ඕන වෙනවා. ඒ වගේම රෝස් වෝටර් ඕන වෙනවා. ඊළඟට මම කරන්න හදන්නේ මේ සුදු පොල් තෙල් හැඳි දෙකට මේ බේකින් සෝඩා හැඳි දෙකක් දාලා කලවම් කර ගන්නවා. හොඳට කලවම් කර ගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ රෝස් වෝටර් හැඳි දෙකකුත් අපි මේකට දා ගන්නවා. ඊට පස්සේ හොඳට කලවම් කරගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ පිරිසිදු කප් එකක් අරගෙන ඒ කප් එකට මේ අපි හදාගත්ත deodorant එක දාගන්න. මේ තියෙන අපි හදාගත්ත deodorant එක මම දැන් මේක විනාඩි 10ක් ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. ෆ්‍රිජ් එකක් නැත්නම් ඒ ප්‍රශ්නයක් නැහැ. මේක ෆ්‍රිජ් එකේ දාලා තිබ්බහම පොඩ්ඩක් ඝනකම් වෙනවා. ඒක උඩට කඩේ තියෙන deodorant එකක් වගේ වෙනවා. ඒ නිසා තමයි අපි මේක පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ දාන්නේ. ෆ්‍රිජ් එකක් නැතිනම් ඒ ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයගොල්ලෝ දැක්කා මම කොහොමද deodorant එක හදාගත්තේ කියලා. ඉතින් නමු ද්‍රව්‍ය තුනයි අපිට ඕන වෙන්නේ මේ deodorant එක හදාගන්න. බේකින් සෝඩා, රෝස් වෝටර්, ඒ වගේම පොල් තෙල්. ඉතින් පොල් තෙල් ගන්නකොට ගෙදර හිඳපු පොල් තෙල් ඔයගොල්ලන්ට ගන්න තියෙනවා නම් හොඳයි. මොකද සමහර විට කඩේ තියෙන පොල් තෙල් වල මොනවා හරි කලවම් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් සුදු පොල් තෙල් නැත්නම් virgin coconut oil එකක් තමයි අපි මේකට ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම ඒ හදාගත්ත deodorant එක. මේ කඩේ ගත් එකක් වගේම තියෙනවා. සුවඳයි. මේ තියෙන්නේ deodorant එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ අත්යට ප්‍රදේශය හොඳට හොදලා ඒ වගේම හොඳට තෙත මාත්තු කරලා මේ deodorant එක ආලේප කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ඔයගොල්ලන්ට යන තැන අරගෙන යන්නත් පුළුවන් බෑග් එකේ දාලා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ deodorant එක ගෙදරදී හදලා බලන්න. හදලා ඒකේ රිසල්ට් එක මට කමෙන්ට් එකක් දාලා මගේ වීඩියෝ එක පල්ලෙහාන් යන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන අනිත් සතියේ අනිවාර්යයෙන්ම එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.